hirugossip.lk meme nalina yeme api poddak meme father aloysius gana poddak katha karamu brother aloysius oh brother aloysius gana poddak brother aloysius tamai mama 88 school eke pradhan shishya nayake එතකොට යා තමයි ප්‍රින්සිපල් දාද ජීවිතන අතර නෑ ඉතින් ඇත්තරම මේ බ්‍රදර් තමයි මේ මේ මේරියන්ස් බෑන්ඩ් එකට නම තිබෙන්නේ මොකද 88 අපි බෑන්ඩ් එක හදලා සිංගින් කම්පිටිෂන් එකට මියුසික් දෙන බෑන්ඩ් එක ඇදුවේ නමක් තිබුණේ නෑ මම බ්‍රදර්ගේ බ්‍රදර් ඔක්කොම හරි නමක් නෑ බ්‍රදර් හරි මිටි මේසර මේ වනික අත තියාගෙන ඔය මේරියන්ස් කියලා දාපන් ලබා ස්කූල් චලෝ සෙන් මේරිස් නිකන් ආපු නමක් නේ නෝ නිකන් නෙමෙයි ස්කූල් ස්කූල් නේ ඕනේක ඉස්කෝලේ ඔව් ඉතින් ඒකාර හැම දෙයකටම මේරියන්ස් ක්‍රිකට් ක්ලබ් එකත් චලෝ මේරියන්ස් ඒ වගේ ෆුට්බෝල් ගේ මේරියන්ස් ඉතින් ඒ වගේ මේරියන්ස් කියලා දාන්නේ අපි දැම්මා ඉතින් hirugossip.lk